Yo bro, ඔයාලගේ දෘශ්‍ය චිත්‍රක අනුහුරුකුරු තියනවාද? මොකද්ද කිව්වේ? හකුරු? මේක කොහෙද මල්ලි හකුරු මේ කම්පියුටර් ෂොප් එක? නෑ දෘශ්‍ය චිත්‍රක අනුහුරුකුරු. මල්ලි මම උඩ එකපාරක් කිව්වා මේ හකුරු කඩන්නේ නෙමෙයි. අයියෝ බ්‍රෝ, ඔයාලා මහලුවකට කම්පියුටර් ෂොප් කරනවා. අනුහුරුකුරුව දන්නේ නැද්ද? VGA එකක් කිල්ලුවේ VGA එක. තේරෙන සිංහලෙන් කියන්න බෑ මල්ලි. VGA දෙන්නම් ආයි නාන්න. අයියෝ බ්‍රෝ, සිංහලෙන් තමා කිව්වේ. ඉතින් ඔයාලා සිංහල තේරෙන්නෙත් නෑනේ අප්පා. මේ ඔයාලා රැස් වී දෙන අනුහුරුකුරු එහෙම නැද්ද? රැස් වී දෙන? පොඩ හිටපන්. ඔගේ රැස් වී දෙන්නේ. පොඩ රැස් වී දෙන්න. හරි. 3 days later. අලොක්කා, good morning අය. මේ විනෝද දන්න ගන්න පුළුවන්ද? මොකද්ද මල්ලි කියන්නේ? විනෝදන්න? ඔව්. හැබැයි හොඳ quality විනෝද දන්නක් ඉන්න ඕනේ. වොරන්ටිත් ඕනේ. යකෝ මේක නරක සෙල්ලම් බොඩි කුණේ තරම් නෙමෙයි. මේක කම්පියුටර් ෂොප් එකක් බං. කම්පියුටර් ෂොප් එකක්. කවුද මේ නරක සෙල්ලම් බඩුවක් කිල්ලුවේ? මං ඉන්නේ විනෝද දණ්ඩ. විනෝදන්න? යකෝ මේ මහා දවාලේ ගිහිල්ලා මේ කඩේකට වනචරකම් කරන්නේ? උඩ පිස්සුද? කවුද ওই වංචකම් කරන්න ආවේ? මං ඉන්නේ විනෝද දණ්ඩ. ජොයිස්ටික් නේද ජොයිස්ටික්? විනෝද දඬු. අපිට දන්න ජොයිස්ටික්. බෑ මෙතන මේ එක එක දඬු ඉල්ලන්න ඇවිල්ලා දැන් මෙතන ඉංග්‍රීසියෙන් ටෝක් දන්නේ නේද? පළයන්ට වනචරකම් හරි ගොඩ කියන්නේ.